ආයුබෝවන් සුබ දවසක් කියලා ඔයාලා පිළිගන්නවා කොමර්ස් ක්ලාස් YouTube channel එකට. ඉතින් මේ channel එකෙන් අපි බලාපොරොත්තු වෙනවා 10 වන ශ්‍රේණියේ හා 11 වන ශ්‍රේණියේ ව්‍යාපාර හා ගිණුම් කරන අධ්‍යයන නැත්තම් O level කොමර්ස් හදාරන දූල පුතාලගේ පාඩම් සියල්ලම ආවරණය කරන්න. එහෙනම් ඔයාලා කොමර්ස් ක්ලාස් YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා දිගටම තියාගන්න. අලුතින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. හරි ව්‍යාපාර හා ගිණුම් කරන අධ්‍යයනයේ 10 ශ්‍රේණියේ පාඩම් මාලාව අපි මුලින්ම සාකච්ඡා කරමු. 10 ශ්‍රේණියේ පාඩම් මාලාව සාකච්ඡා කරත් මේ 11 වෙනි ශ්‍රේණියේ දුවල පුතාලටත් ඉතාම වැදගත්. මොකද 11 වෙනි ශ්‍රේණියේ අපොස සාමාන්‍ය පෙළ විභාගයේදී විශාල ප්‍රශ්න සංඛ්‍යාවක් 10 වෙනි ශ්‍රේණියෙනුත් එයාලගේ ප්‍රශ්න පත්‍රයට ඇතුළත් කරන නිසා. හරි මුලින්ම අපි බලමු විෂය අන්තර්ගතයේ 10 වෙනි ශ්‍රේණියේ පාඩම් කීයක් තියෙනවද කියලා. 10 වෙනි ශ්‍රේණියේ විෂය අන්තර්ගතයට පාඩම් ඒකක 12ක් ඇතුළත් වෙනවා. එකෙන් පළවෙනි පාඩම වෙන්නේ ව්‍යාපාර පසුබිම, දෙවෙනි පාඩම ව්‍යාපාර පරිසරය, තුන්වෙනි පාඩම ව්‍යාපාර සංවිධාන, හතරවෙනි පාඩම ගිණුම්කරණයේ හැඳින්වීම, පස්වෙනි පාඩම ගිණුම්කරණ සමීකරණය, හයවෙනි පාඩම ගනුදෙනු වල දිත්ව බලපෑම, හත්වෙනි පාඩම මූලික සටහන් පොත්, අටවන පාඩම මුදල් පොත සහ සුළු මුදල් පොත, නවවන පාඩම වෙන්නේ බැංකු ගිණුම, බැංකු සැසුම් විස්තරය, 10වන පාඩම වෙන්නේ ගැනුම් ජර්නලය, විකුණුම් ජර්නලය සහ පොදු ජර්නලය. 11 වන එකකේ වෙන්නේ ශේෂ පිරික්සුම. 12 වන එකකේ වෙන්නේ ගිණුම් කරන වැරදි නිවැරදි කිරීම. හරි මුලින්ම අපි බලමු ව්‍යාපාර පසුබිම කියන ඒකකය කොහොමද සැකසීලා තියෙන්නේ කියලා. හරි ව්‍යාපාර පසුබිම කියන ඒකකය ප්‍රධාන කොටස් දෙකක් යටතේ සැකසීලා තියෙනවා. එක ව්‍යාපාර පිළිබඳ මූලික පදනම සහ ඒකේ දෙවෙනි කොටස වශයෙන් ව්‍යාපාර කෙරෙහි ඇල්මැති පාර්ශවයන් ගැන. හරි ව්‍යාපාර පිළිබඳ මූලික පදනම යටතේ අපි සාකච්ඡා කරන ව්‍යාපාර සංකල්පය, ව්‍යාපාර අරමුණු හා පරමාර්ථ, අවශ්‍යතා හා උවමනා, ව්‍යාපාරයක් කියන්නේ මොකක්ද කියන එක සහ නිෂ්පාදන සාධක. ව්‍යාපාර කෙරෙහි ඇල්මැති පාර්ශවය යටතේ අපි සාකච්ඡා කරනවා ඇල්මැති පාර්ශවයන් කියන්නේ කවුද කියන එකත්, ඇල්මැති පාර්ශවවල අරමුණු මොනවාද කියන එකත්. මුලින්ම අපි ව්‍යාපාර පිළිබඳ මූලික පදනම සැකසුනේ කොහොමද කියන එක බලමු. එතකොට සරලව මම මෙතන සටහනක් දාලා තියෙනවා ව්‍යාපාර පිළිබඳ මූලික පදනම සැකසෙන්න හේතු වුණේ කොහොමද කියන එක. එතකොට ව්‍යාපාර පිළිබඳ මූලික පදනම සැකසුනේ මිනිසා මේ ලෝකෙට බිහිවීමත් එක්ක. එතකොට මිනිසා බිහිවීමත් එක්ක මිනිසාට අවශ්‍යතා හා උවමනා ඇති වුණා. එතකොට එයාලා ඒ අවශ්‍යතාව හා උවමනා ඉටු කරගන්න භාණ්ඩ නිෂ්පාදනයක් කරා. ඒ භාණ්ඩ මහා පරිමාණයෙන් නිෂ්පාදනය කරනකොට විශාල සංඛ්‍යාවක් නිෂ්පාදනය කරනකොට භාණ්ඩ අතිරික්ත වුණා. ඊට පස්සේ එයාලා භාණ්ඩ හුවමාරු ක්‍රමයකට ගියා. භාණ්ඩ හුවමාරු ක්‍රමය තුලින් ව්‍යාපාරය ඇති වුණා කියන එක තමයි සරලව මේ සටහනින් ඔයාලට කියලා තියෙන්නේ. අපි ඒක පුළුල්ව බලමු. මිනිසාගේ පැවැත්ම මොකද වුණේ සමාජීය වශයෙන් ටික ටික දියුණු වුණා. ඉස්සර ගල් ගුහාවල කොලාතු ඇඳගෙන දඩයමක් කරගෙන හිටපු මිනිස්සු සමාජීය වශයෙන් දියුණු වෙද්දී එයාලගේ අවශ්‍යතා හා උවමනා ඉතා ශීඝ්‍ර ලෙස වෙනස් වුණා. ඒ වෙනස් වීමත් එක්ක එයාලට අවශ්‍ය භාණ්ඩ සියල්ලම මුලදී එයාලා ගෘහ කර්මාන්ත විදිහට ගෙදර නිෂ්පාදනය කරේ. නැත්නම් වී වගා කරා උදාහරණ විදිහට. නැත්නම් එයාලා තව මොනවාද සත්තු මරලා දඩයම් කටයුතු වල නිරත වෙලා මස් වගේ දේවල් හොයාගත්තා. රෙදි වගේ දේවල් වියාගත්තා. ඔය මේ කියන්නේ උදාහරණයක් විදිහට විජය කුමාරයා ලංකාවට එද්දි කුවේණි කපු කටිමින් සිටියා කියලා කියන්නේ. ඒ වගේ දේවල් තමයි කරේ මුල් කාලේ. ඊට පස්සේ එයාලා ඒ භාණ්ඩ තනියෙන් නිෂ්පාදනය කරද්දී Tamanට අවශ්‍ය දේවල් තනියම නිෂ්පාදනය කරද්දී එයාලට විශේෂ දක්ෂතාවයක් ආවා තමන්ගේ ඒ භාණ්ඩ නිෂ්පාදනය කරන්න. උදාහරණයක් විදිහට මැටි වලින් වළං හදන මිනිස්සයාගේ දක්ෂතාවය එයාට විශාල වළං ප්‍රමාණයක් හදන්න පුළුවන්. ඒ වගේ දේවල් සිද්ධ වුණා. ඒක නිසා මොකද උනේ විශාල වශයෙන් භාණ්ඩ නිෂ්පාදනයට යොමු වුණාට පස්සේ ඒ භාණ්ඩ එයාට ඕන ප්‍රමාණයට වඩා වැඩියෙන් නිෂ්පාදනය කරා. එතකොට භාණ්ඩ අතිරික්තයක් ඇති වුණා. මේ භාණ්ඩ අතිරික්තය මොකද මෙයාලා කරගත්තේ භාණ්ඩ අතිරික්තය තමන් සතු දක්ෂතාවයන් හා හැකියාවන් උපයෝග කරගෙන තමන්ට හොඳින්ම නිපදවන්න පුළුවන් භාණ්ඩය නිපදවලා ඒ භාණ්ඩ අතිරික්තය අනිත් වෙනත් භාණ්ඩයක් නිෂ්පාදනය කරන අයත් එක්ක හුවමාරු කරා. ඒ හුවමාරුව සමට අපි කියනවා මොකද භාණ්ඩ හුවමාරු ක්‍රමය නැත්තම් බාටාර් සිස්ටම් කියලා. මේ බාටාර් සිස්ටම් එකත් එක්ක මොකද්ද උනේ මේ ව්‍යාපාර කියන දේ පුළුල් ලෙස ව්‍යාප්ත වෙන්න පටන් ගත්තා. වර්තමානයේදී අපි දැක්කොත් අපිට අවශ්‍ය දේවල් අපි නිෂ්පාදනය කරගන්න නැහැ. ඒකට විවිධ පුද්ගලයෝ සැකසීලා ඉන්නවා. වී නිෂ්පාදනය කරන්න ගොවියා. සහල් නිෂ්පාදනය කරන්න කවුද? සහල් නිෂ්පාදනය කරන්න ගොවියා. වී නිෂ්පාදනය සහල් නිෂ්පාදනය ගොවියා. වඩුවා විසින් ලී බඩු සාදනවා. ගුරුවරයා විසින් උගන්වනවා. මේ වගේ තම වෛද්‍යවරයෝ විසින්
බෙහෙත් දෙනවා නැත්තම් වෛද්‍ය පහසුකම් සපයනවා. ඒ වගේ දේවල් වලට විවිධ පුද්ගලයෝ බිහි වෙලා ඉන්නවා. ඉතින් මේ එතකොට එක නිෂ්පාදකයෝ පාරිභෝගිකයෝ සහ ව්‍යාපාරත් මේ අතරේ පුළුල් වෙලා තියෙනවා. ඒ නිසා ව්‍යාපාර වර්තමාන සමාජයේ සුවිශේෂී අංගයක් වෙනවා. එතකොට ව්‍යාපාර සංකල්පය කියන එක අපි පොඩ්ඩක් ගැඹුරින් බලමු දැන්. උපතේ සිට මරණය දක්වා මිනිස්සු විවිධාකාර භාණ්ඩ පරිභෝජනය කරනවා. ඒ නිසා මිනිස්සු අවශ්‍යතා හා උවමනා සපුරන්න මොකද්ද ව්‍යාපාර කියන එක බිහි වෙලා තියෙනවා. එතකොට මුදල් භාවිතය වර්ධනය වීමත් එක්ක මේ ව්‍යාපාර විශාල ලෙස පුළුල් වෙලා තියෙනවා. ඉස්සර මොනවාද භාණ්ඩයකට භාණ්ඩයක් හුවමාරු කරගත්තා. ඒ වගේ වටිනාකම මනින්න බෑ, කුඩා කොටස් වලට බෙදන්න බෑ. නිශ්චිත ප්‍රමාණයක් මෙච්චරයි කියලා දෙන්න බැරි නිසා මුදල් භාවිතය වලට හුරු වීමත් එක්ක ව්‍යාපාර පුළුල් ලෙස අද වෙද්දී ව්‍යාප්ත වෙලා තියෙනවා. වර්තමානයේ ව්‍යාපාර භාණ්ඩ නිෂ්පාදනය කරන අංශ වෙනම තියෙනවා. සේවා සපයන ව්‍යාපාර වෙනම තියෙනවා. එතකොට මේ භාණ්ඩ ලෝකේ ඕනෑම තැනක නිෂ්පාදනය කරලා ලෝකේ ඕනෑම තැනකට භාණ්ඩ නම් බෙදා හරින්න පුළුවන් හැකියාවක් තියෙනවා. ව්‍යාපාරයක් කියන්නේ සරලව කිව්වොත් ව්‍යාපාරයක් යනු මිනිස් අවශ්‍යතා හා උවමනා සපුරාලීමට විවිධ භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීම හෝ සැපයීම ආශ්‍රිත ආර්ථික කටයුත්තක් කියලා තමයි කියන්නේ. ඒතර බොහෝ ව්‍යාපාර කටයුතු කරන්නේ මොකද්ද? ලාභ ලැබීමේ අරමුණ. බොහෝ ව්‍යාපාර කරන්නේ 90%ක් විතර ව්‍යාපාර කරන්නේ ලාභ ලැබීමට. නමුත් සමාජ සුබසාධනය අරමුණු කරගෙන රාජ්‍යංශීය ව්‍යාපාරත් සමාජ සුබසාධනය අරමුණු කරගත් ලාභ නොලබන ව්‍යාපාරත් ලෝකයේ දකින්න පුළුවන්. අතීතයේදී සාමාන්‍යයෙන් ව්‍යාපාර තිබුණේ ගෘහ කර්මාන්ත වගේ අතින් කරන නිෂ්පාදන සහිත ව්‍යාපාර. නමුත් වර්තමානයේ වෙද්දී විශාල වශයෙන් ගෝලීයකරණය, අන්තර්ජාල පහසුකම් සහ ස්මාර්ට් ජංගම දුරකථන යෙදවුම් සහ ඇප්ලිකේෂන්ස් නැත්තම් ඒවට කියනවා හරහා ව්‍යාපාර විශාල ලෙස පුරුල් වෙලා තිනවා. තව දෙයක් ගන්න පුළුවන් සමාජ මාධ්‍ය ජාල වලින් ව්‍යාපාර වලට විශාල බලපෑමක් එල්ල වෙලා තියෙනවා. එතකොට ව්‍යාපාර විශාල ලෙස පුළුල් වෙන්න ඒ බලපෑම හේතු වෙලා තියෙනවා. ඒක නිසා අද ඕනෑම තැනක සිට ඕනෑම භාණ්ඩයක් ඇනවුම් කරලා නිවසටම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. තමන්ගේ ගෙවීමේ හැකියාව තමන්ගේ කැමැත්ත මේකට බලපාලා තියෙනවා කියලා කියන්න පුළුවන්. එතකොට වර්තමානයේදී භාණ්ඩ ඇනවුම් කිරීම, මුදල් ගෙවීම, ප්‍රචාරණ ආදී ඕනෑම කටයුත්තක් විද්‍යුත් මාධ්‍යයෙන් පහසුවෙන් ඉටු කර ගැනීමේ හැකියාව විශාල ලෙස පුළුල් වෙලා තියෙනවා. ඒක නිසා ව්‍යාපාර ගෝලීය වෙළඳපොළට ප්‍රවේශ වීම විශාල වශයෙන් අද දක්නට ලැබෙනවා. ඒක නිසා ව්‍යාපාර සංකල්පය කියන්නේ මේ ලෝකයේ පැවැත්ම කෙරෙහි ඉතා වැදගත් සංකල්පයක් කියලා හඳුන්වන්න පුළුවන්. මොකද මිනිස්සුන්ගේ ගැටලුවක් කොතනද එතන බිස්නස් එකක් කියන එක අපිට කියන්න පුළුවන් නැත්තම් නේද? හරි. ඊළඟට ක්‍රියාකාරකම එක කියලා එකක් තියෙනවා ලට ඒක කරන්න පුළුවන්. ඒකේ සම්බන්ධව ගැටලුවක් තියෙනවා නම් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පුළුවන්. ඊළඟට අපි කතා කරමු ව්‍යාපාරවල අරමුණු මොනවාද කියලා. හරි. ව්‍යාපාරවල අරමුණු කතා කරන්න කලින් පාරිභෝගිකයෙක් වශයෙන් අපේ අරමුණ මොකද්ද? ඔයාලා දන්න විදිහට. ඒතර පාරිභෝගිකයෙකු ලෙස අපේ අරමුණ වෙන්නේ තත්වයෙන් උසස් භාණ්ඩ සාධාරණ මිලකට. කියන්නේ සාධාරණ කියන්නේ වැඩි මිලක් ගෙවන්නේ නැතුව සාධාරණ මිලකට රුපියල් 100 තියෙන භාණ්ඩය රුපියල් 500ක් ගෙවලා ගන්න අපි කැමති නැහැනේ. එතකොට රුපියල් 500ක් විතර වටින භාණ්ඩයකට මේ මොනවාද? රුපියල් 500ක් විතර වටින භාණ්ඩයකට කිසිම මේ සාධාරණ මේ වටිනාකමක් එකතු කරලා නැත්තම් මේ එතකොට අපි ඒක මිලදී ගන්නත් කැමති වෙන්නේ නැහැනේ. අපි හිතමු රුපියල් 500ක් වටිනා භාණ්ඩයකට දැන් කිසිම දවටනයක් නැහැ, ලස්සනට ඇසුරුම් කරලා නැහැ. ඒ වගේ දෙයක් අපි ගන්න කැමති වෙන්නේ නැහැ. ඒක නිසා අපි තත්ත්වයෙන් උසස් භාණ්ඩ සාධාරණ මිලකට ලබා ගන්න තමයි මිනිස්සු කැමති. එතකොට මේ වගේ ව්‍යාපාරිකයටත් ප්‍රධාන අරමුණු දෙකක් සහ ඒ ප්‍රධාන අරමුණු දෙක ඉටු කර ගන්න අරමුණු අපේක්ෂා කරන උප අරමුණු තුනක් තියෙනවා. හරි. මුලින්ම අපි බලමු ප්‍රධාන අරමුණ මොකක්ද කියලා. ව්‍යාපාරිකයාගේ ප්‍රධාන අරමුණ ලාභ ඉපීම. එතකොට උදාහරණයක් විදිහට කිව්වොත් බිස්නස් එකක් කරන්නෙම ප්‍රොෆිට් එකක් බලාපොරොත්තු වෙන කියලා තමයි ගොඩක් අය කියන්නේ. මේ පාර බිස්නස් එක ලොස්, මේ පාර බිස්නස් එක පාඩුයි කියලා කියන්නේ ගොඩක් අය. එතකොට ව්‍යාපාරිකයාගේ මූලික අරමුණ ලාභ ඉපීම. මොකද ව්‍යාපාරයට අරමුදල් සපයන්නේ ව්‍යාපාරිකයා ඒ අරමුදලට සාපේක්ෂව එයාට ඉපීමක් බලාපොරොත්තු වෙන නිසා. එතකොට ඒ
ලාභ ඉපීමේ අරමුණු ඉට්ටු කරගන්න ඉතාම වැදගත් වෙනවා පාරිභෝගික ප්‍රමාණය වැඩි කරගෙන පාරිභෝගිකයන්ගේ තෘප්තිය ඉහළ නැංවීම. එතකොට පාරිභෝගික තෘප්තිය ඉහළ නැංවීම කියන්නේ මොකද්ද? ව්‍යාපාරයක පැවැත්ම තීරණය වීම සඳහා ව්‍යාපාරයට පැමිණෙන පාරිභෝගිකයන්ගේ අවශ්‍යතා හා උවමනා කොතෙක් දුරට ව්‍යාපාරයට සපුරාලීමට හැකියාවක් තියෙනවද කියන එක තමයි පාරිභෝගික තෘප්තිය ඉහළ නැංවීම කියලා කියන්නේ. එතකොට අපි ව්‍යාපාරයකට ගියාම ව්‍යාපාරිකයා හොඳට කතා බහ කරනවා නම් අපි නැවතත් ඒකට යන්න කැමතියි. ඒ සපයන සේවාව හොඳයි නම් භාණ්ඩ හොඳයි නම් අපි යන්න කැමතියි. එතකොට මේ ප්‍රධාන අරමුණු දෙක ඉටු කරගන්න උපාරමුණු තුනක් තියෙනවා. මේ උපාරමුණු ඉහත ප්‍රධාන අරමුණු සමග බැඳී තියෙනවා කියලා කියන්න පුළුවන්. එතකොට භාණ්ඩ හා සේවාවල ගුණත්වය ඉහළ යනවා. එතකොට පාරිභෝගික තෘප්තිය ඉහළ යනවා. එතකොට අයිතිකාරයාගේ ලාභය ඉවර වෙනවා. එතකොට ප්‍රධාන අරමුණ ලාභය ඉපැයීම ඉටු වෙනවා. භාණ්ඩවල සේවාව හා වල ගුණත්වය ඉහළ නැංවීම තුලින් ඒක තමයි වෙන්නේ. එතකොට රැකියා උත්පාදනය තුලින් මොකද සමාජයට යම් සිතක් සැලසෙනවා. එතකොට සමාජයේ ව්‍යාපාරය පිළිබඳ කතා බහ කරනවා. ඒක නිසා ව්‍යාපාරය අයිතිකාරයාගේ ලාභය ඉහළ යනවා. මොකද ගනුදෙනුකරුවන් අතර ව්‍යාපාරය ප්‍රචලිත වීම නිසා. ඊළඟට තුන්වෙනි එක කියන්න පුළුවන් රැකියා උත්පාදනය. ඒතර කම්කරුවාගේ ඉඳන් ඉහළ කළමනාකාරවරයා වෙනකන් විවිධ රැකියා අවස්ථා ව්‍යාපාරය ලබා දීම තුලින් මොකද සේවක සුබසාධනයක් ඇති වෙනවා. එතකොට ඒගොල්ලන්ගේ දක්ෂතාවලට අවශ්‍ය කැපවීමට අවශ්‍ය දිරිගැන්වීම් සිදු කරනවා නිසා ව්‍යාපාරය ප්‍රචලිත වෙලා නැත්නම් ව්‍යාපාරය මිනිස්සු අතර ප්‍රචලිත වෙලා ලාභ ඉපැයීම කියන දේ ලාභ ඉපැයීම කියන දේ ඉහළ යනවා. ඒක නිසා මේක ව්‍යාපාරයකට මේ අරමුණු සියල්ලම මේ අරමුණු පහක් මෙතන තියෙනවා. මේ අරමුණු පහම වැදගත් ඉහත ප්‍රධාන අරමුණ වන ලාභ ඉපැයීම සඳහා. එතකොට මීළඟට අපි කතා කරමු පාරිභෝගික අවශ්‍යතා හා උවමනා පිළිබඳව. හරි. මුලින්ම අපි බලමු පාරිභෝගික අවශ්‍යතා හා උවමනා. හරි. පාරිභෝගික අවශ්‍යතා හා උවමනාවලදී අවශ්‍යතා කියන්නේ මොකක්ද කියලා අපි ඉස්සෙල්ලාම බලමු. අවශ්‍යතා කියන්නේ ජීවත් වීම සඳහා මිනිසා විසින් අනිවාර්යයෙන්ම සපුරා ගත යුතු වන දෑ. එතකොට මිනිස් අවශ්‍යතා ලෙස ඉස්සරම කාලේ තිබුණේ ආහාර, ඇඳුම් පැළඳුම් සහ නිවාස. දැන් වර්තමානයේ වෙද්දී එකට එකතු වෙලා තියෙනවා අධ්‍යාපනය, ආරක්ෂාව, ප්‍රවාහනය, සෞඛ්‍ය සංනිවේදනය සහ විනෝදය කියන දේවලුත් මේවට එකතු වෙලා තියෙනවා. එතකොට මේ අවශ්‍යතා හා උවමනාවල ලක්ෂණ දැන් මම මේ කොටස් දෙකකට බෙදලා මෙතන අරන් තියෙනවා. මේ දෙක නැතුව අපි උවමනා පිළිබඳව ඉස්සෙල්ලාම සාකච්ඡා කරලා මේ පිළිබඳව අවධානය යොමු කරමු. එතකොට උවමනා කියන්නේ මිනිස් අවශ්‍යතාවයන් දැන් අපි ඉහත කියපු අවශ්‍යතාවයන් සපුරා ගන්නා විවිධ වූ ආකාර තමයි උවමනා ලෙස හඳුන්වන්නේ. එතකොට එකම අවශ්‍යතාවය සපුරාගත හැකි විවිධ ආකාර තියෙන්න පුළුවන්. දැන් මට අපි හිතමුකෝ වාහනයක් ගන්න ඕන නම් මම මොකද බයික් එකක් ගන්නවා නම් තව එක්කෙනෙක් කාර් එකක් ගන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල්. එතකොට අපි අවශ්‍යතා හා උවමනාවල ලක්ෂණ බලමු. අවශ්‍යතාවල ලක්ෂණ අත්‍යවශ්‍යයි. අත්‍යවශ්‍යයි කියන්නේ ජීවත් වීමට අනිවාර්යයෙන්ම සපුරා ගන්න ඕනේ. එතකොට තව එකක් ගත්තොත් අවශ්‍යතා පොදුයි. සෑම පුද්ගලයෙක්ගේම අවශ්‍යතා සමානයි. ඒ කියන්නේ සෑම පුද්ගලයෙක්ගේම අවශ්‍යතා සමාන බව තමයි පොදුයි කියන එකෙන් අදහස් කරන්නේ. ඒවා එක්කෙනාගෙන් එක්කෙනාට වෙනස් වෙන්නේ නැහැ. එතකොට අවශ්‍යතා කාටවත් නිර්මාණය කරන්න බෑ. අවශ්‍යතා දැන් අපි හිතමු මං ජනාධිපති වුණොත් මට ජනාධිපති කියලා අවශ්‍යතාවයන් නිර්මාණය එහෙම කරන්න බෑ. එතකොට අවශ්‍යතා සීමිතයි කියන්නේ සංඛ්‍යාත්මක වශයෙන් අවස්ථා අතේ ඇඟිලි ගන්නටත් වඩා අඩු ප්‍රමාණයකට තමයි තියෙන්නේ. අන්න ඒකයි සීමිතයි කියන එක කියන්නේ. ඊළඟට අවශ්‍යතා සරලයි. ඇත්තටම අවශ්‍යතා කියන්නේ පොඩි පොඩි දේවල් ටිකක් මිනිස්සුන්ට ජීවත් වෙන්න ඕනේ. හරි. එතකොට උවමනා කියන්නේ උවමනාවල ලක්ෂණ ගත්තොත් අවශ්‍යතා මම මේ දෙපැත්තට අරන් තියෙන එකයි වලට පැහැදිලි වෙනවා. ඉතින් අවශ්‍යතාවල ලක්ෂණ වල අනිත් පැත්ත. එතකොට උවමනා සපුරා ගන්න අත්‍යවශ්‍ය නොවේ. ඒක විවිධයි. කියන්නේ පුද්ගලයන්ගෙන් පුද්ගලයන්ට වෙනස් වෙනවා. උවමනා අත්‍යවශ්‍ය නොවේ කියලා අදහස් කරන්නේ ඒ උවමනාව දැන් මට පෑනක් ගන්න ඕන නම් මම කළු පාට පෑනක් ගන්නවා නම් අනිත් එක්කෙනා රතු පාට පෑනක් ගන්නවා නම් ඒක මට රතු පාට පෑනක් ගන්න අත්‍යවශ්‍යම නැහැ. අන්න ඒ වගේ දෙයක්. හරි. එතකොට උවමනා නිර්මාණය කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගන්නොත් අපි ටීවී එකේ නාලිකාවක් දාලා බැලුවොත් ඒකේ අපිට වෙළඳ දැන්වීම යනවා පේනවා. විවිධාකාර දේවල් බීම දැන්වීම්, කිරිපිටි, වාහන, ඉඩකඩම් ඒ වගේ විවිධාකාර වෙළඳ දැන්වීම් තුලින් ව්‍යාපාරිකයෝ මොකද්ද කරලා තින්නේ? එයාලගේ උවමනා නිර්මාණය කරන්න කටයුතු කරලා තියෙනවා. එතකොට උවමනා අසීමිතයි. එතකොට
මෙච්චර උවමනා ප්‍රමාණයක් තියෙනවා කියලා අපිට ගණනය කරලා කියන්න බෑ. ඊට අමතරව උවමනා ගොඩක්ම සංකීර්ණයි. කියන්නේ උවමනා කියන්නේ විවිධ පුද්ගලයෝ විවිධාකාරයෙන් සපුරා ගන්න නිසා උවමනා සංකීර්ණයි කියලා කියන්න පුළුවන්. ඊළඟට අපි බලමු මේක උදාහරණයක් ඇසුරෙන්. අවශ්‍යතාවය කියලා අපි ආහාර ගත්තොත් ආහාර කියන අවශ්‍යතාවය සපුරා ගත හැකි උවමනා බත් පාන් රොටි පිට්ටු ආප්ප කේක් වගේ විශාල ප්‍රමාණයක් ගන්න පුළුවන්. එතකොට ඇඳුම් කියන අවශ්‍යතාවය ගත්තොත් උවමනාවන් වන්නේ කමීස කලිසම් සාරි ගවුම් පාවහන් වගේ දේවල් සහ ඔය පැළඳුම් දේවල් ඔරලෝසු වගේ දේවල්. හරි. වාසස්ථාන කියලා ගත්තොත් තනි නිවාස, තට්ටු නිවාස, කුලී නිවාස වගේ ඒව ගන්නත් පුළුවන්. අධ්‍යාපනය ගත්තොත් රජයේ පාසල්, පෞද්ගලික පාසල්, උපකාරක පන්ති, පොත්පත් වගේ දේවලුත් ගන්න පුළුවන්. ප්‍රවාහනයට කාර්, බස්, දුම්රිය, නැව්, ගුවන් යාන වගේ දේවල් උවමනාවන් විදිහට සලකන්න පුළුවන්. හරි. මේ සම්බන්ධයෙන් ඔයාලගේ පොතේ ක්‍රියාකාරකම් කීපයක් තියෙනවා. ඒ සම්බන්ධයෙන් ඔයාලගේ අවධානය යොමු කරන්න. ඊළඟට අපි කතා කරමු ව්‍යාපාර කියන සංකල්පය. එතකොට ව්‍යාපාර සංකල්පය අපිට සරලව ප්‍රධාන කොටස් ස්වභාවය අනුව ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. හරි. ඒ දෙක මොනවද කියලා අපි බලමු. ව්‍යාපාර ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. භාණ්ඩ නිෂ්පාදන ව්‍යාපාර. හොඳට මතක තියාගන්න. සේවා නිෂ්පාදන ව්‍යාපාර එහෙම කියලා කියන්න එපා. සේවා සපයන ව්‍යාපාර. හරි. සේවාවක් නිෂ්පාදනය කරන්න බෑ කාටවත්. සේවා සපයන පුද්ගලයෝ තමයි ඉන්නේ. හරි. එතකොට අපි බලමු මේ භාණ්ඩ නිෂ්පාදනය කරන ව්‍යාපාර කියන්නේ මොනවද කියලා. මිනිස් අවශ්‍යතා හා උවමනා සපුරාලන්න යොදාගත්ත හැකි ස්පර්ශ කළ හැකි භෞතික පැවැත්මක් තියෙන දෙයක් තමයි භාණ්ඩයක් කියන්නේ. අන්න ඒ වගේ දෙයක් නිෂ්පාදනය කරන ව්‍යාපාරයක් භාණ්ඩ නිෂ්පාදන ව්‍යාපාරයක් විදියට හඳුන්වන්න පුළුවන්. එතකොට මේකේ විශේෂ ලක්ෂණයක් අපිට දකින්න පුළුවන්. නිෂ්පාදනය කරන සෑම භාණ්ඩයක්ම සමානයි. හරි. උදාහරණයක් විදිහට අපි හිතමුකෝ මේ කිරිපිටි ජාතියක් හදනවා කියලා දැන්. ඒ කිරිපිටි කම්පැනි හදන කිරිපිටි ඔක්කොම එක වගේම තමයි. ඉතින් වෙන වෙන ಜಾති එක එක වර්ගයේ පැකට් තියෙන එක ග්‍රෑම් ප්‍රමාණය නමුත් සමාන භාණ්ඩ තමයි නිෂ්පාදනය කරන්නේ. උදාහරණයක් විදිහට සකස් කළ ආහාර පාන, මෝටර රථ, විදුලි උපකරණ, ජංගම දුරකථන, වාහන වගේ නිෂ්පාදනය කරන ව්‍යාපාර. එතකොට තව සේවා සැපයීම සඳහා තියෙන ව්‍යාපාර කියන්නේ ව්‍යාපාරයක් විසින් පාරිභෝගික අවශ්‍යතා හා උවමනා සපුරාලන්න පාරිභෝගිකයන් වෙත ලබා දෙන ක්‍රියාවක් හෝ ක්‍රියාවලියක් කියලා තමයි සේවා සැපයීමේ ව්‍යාපාර හඳුන්වන්නේ. එතකොට සේවා සැපයීමේ ව්‍යාපාරවල සේවාවන් සපයන සේවාව ව්‍යාපාර ආයතනය ඒ සපයන්නාගේ හැකියාවන් අනුව වෙනස් වෙනවා. එතකොට අපිට උදාහරණයක් විදිහට කියන්න පුළුවන් රක්ෂණ ආයතන, බැංකු සහ අධ්‍යාපන ආයතන, රෝහල් ඒ වගේ දේවල් තමයි සේවා සපයන ව්‍යාපාර විදිහට හඳුන්වන්න පුළුවන්. රෝහල් කිව්වම රජයේ රෝහල් එකකට අයිති වෙන්නේ නැහැ. පෞද්ගලික අංශයේ රෝහල්, වෛද්‍ය මධ්‍යස්ථාන වගේ ඒවා තමයි ගන්න පුළුවන්. මොකද ඒවා මුදල් ගෙවලා තමයි අපි පරිභෝජනය කරන්නේ. හරි. මේ සම්බන්ධයෙන් ඔයාලගේ පෙළ පොතේ ක්‍රියාකාරකම් කිහිපයක් තියෙනවා. ඒ පිළිබඳවත් ඔයාලගේ අවධානය යොමු කරන්න. ඒක මොකද ඊටාම වැදගත්. එතකොට අපි ඊළඟට කතා කරමු මේ පාඩමේ තව ඊටාම වැදගත් සංකල්පයක් වෙන නිෂ්පාදන සාධක කියන්නේ මොනවාද කියන එක. හරි. එතකොට නිෂ්පාදන සාධක 1 2 3 4ක් තියෙනවා. මේ හතරේ ඊටාම වැදගත්ම නිෂ්පාදන සාධකයේ වන්නේ ව්‍යවසායකත්වය. එතකොට මේ නිෂ්පාදන සාධක ටික අපි පිළිවෙලට ගත්තොත් භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය. එතකොට මේ භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය කියන දේවල් එකතු කරලා ව්‍යාපාරයක් පටන් ගන්න ව්‍යවසායකත්වය කියන එක ඊටාම වැදගත් වෙනවා. හරි. එතකොට අපි මේ නිෂ්පාදන සාධක පිළිබඳ සාකච්ඡා කරමු දැන් එහෙනම්. භාණ්ඩ හා සේවා නිෂ්පාදනය කිරීම සඳහා ව්‍යාපාරවලට විවිධ සම්පත් අවශ්‍ය වෙනවා. මේ අවශ්‍ය වන සම්පත් හතර තමයි හතරකට බෙදලා තියෙන්නේ. මේ අවශ්‍ය වෙන සම්පත් ප්‍රමාණය සම්පත් හතරකට බෙදලා තියෙනවා. ඒ තමයි මේ භූමිය, ශ්‍රමය, ප්‍රාග්ධනය, ව්‍යවසායකත්වය කියලා කියන්නේ. එතකොට භූමිය කියන්නේ මොකක්ද කියලා අපි බලමු. මුලින් භූමිය කියන්නේ ස්වභාව ධර්මයෙන් ලැබිලා තියෙන සියලු සම්පත් තමයි භූමිය යනුවෙන් හඳුන්වන්නේ. එතකොට මේ භූමිය මතු පිට මෙන්ම භූමිය ඇතුලේ තියෙන ඔය khනිජ තෙල් වගේ දේවල්, khනිජ සම්පත්, රත්රන්, දියමන්ති, මුතුමැණික් වගේ දේවලුත් භූමියට අතර තමයි අපි ගන්න. එතකොට උදාහරණ විදිහට භූමියට කිව්වොත් khනිජ සම්පත්, වන සම්පත්, පස, වායු ගෝලයේ තියෙන වායුන් කියන ඒවාත් අපි භූමියට තමයි ගන්නෙ. ඊළඟට ශ්‍රමය කියන සම්පතට මොකක්ද කියලා අපි බලමු. ශ්‍රමය කියන්නේ ව්‍යාපාර සඳහා යොදවන කායික හා මානසික
දායකත්වය නැත්නම් හැකියාවන් තමයි ශ්‍රමය කියලා හඳුන්වන්නේ. එතකොට කායික ශ්‍රමය සහ මානසික ශ්‍රමය කියලා මේක කොටස් දෙකකට බෙදන්න පුළුවන්. කායික ශ්‍රමය කියන්නේ කය වෙහෙසා වැඩ කරන පුද්ගලයන් ලබා දෙන දායකත්වය. ඊළඟට මානසික ශ්‍රමය කියන්නේ මනස වෙහෙසා වැඩ කරන පුද්ගලයෝ ලබා දෙන දායකත්වය. එතකොට කය වෙහෙසා වැඩ කරන පුද්ගලයෙක් කවුද? එතකොට කම්කරුවෝ වගේ එතකොට ඉදිකිරීම් ශේෂත්‍රයේ ඉන්න අය, සනීප ආරක්ෂක සේවකයෝ, පතල් සේවකයෝ, වතුකම්කරුවෝ වගේ කට්ටිය තමයි කාය වෙහෙසා වැඩ කරන නැත්නම් කායික ශ්‍රමය සපයන පුද්ගලයෝ කියන්නේ. ඊට අමතරව මානසික ශ්‍රමය සපයන පුද්ගලයෝ කියලා කියන්නේ කවුද? මානසික ශ්‍රමය කියන්නේ තමන්ගේ මනස වෙහෙසලා වැඩ කරන ගණකාධිකාරීවරු, කළමනාකරුවෝ, වෛද්‍යවරු, ගුරුවරු වගේ කට්ටිය තමයි මානසික ශ්‍රමය සපයන අය. ඊළඟට ප්‍රාග්ධනය කියලා කියන්නේ නිෂ්පාදන කටයුතු සඳහා යොදා ගන්නා මිනිස්සු විසින් නිර්මාණය කරපු දේවල් හැම එකටම අපි කියනවා ප්‍රාග්ධනය කියලා. එතකොට මේ ප්‍රාග්ධනයට අයිති වෙන්නේ යන්ත්‍ර සූත්‍ර ගොඩනැගිලි රථවාහන මුදල් ආදී මිනිසා විසින් කෘතිමව නිෂ්පාදනය කරපු සියලුම දෑ. එතකොට හතරවෙනි නිෂ්පාදන සම්පත නැත්නම් නිෂ්පාදන සාධකයේ විදිහට අපි ගන්නවා ව්‍යවසායකත්වය කියලා. මේ ව්‍යවසායකත්වය කියන එක ඉතාම වැදගත් නිෂ්පාදන සාධකයක්. මොකද අනිකුත් නිෂ්පාදන සාධක තුනම භූමිය ශ්‍රමය ප්‍රාග්ධනය කියන මේ සාධක තුනම එකතු කරලා ව්‍යාපාර අවදානම් දරලා නව්‍යතා සම්පාදනය කළා ව්‍යාපාරයක් බිහි කරන්න අවශ්‍ය වන හැකියාවන් තියෙන්නේ ව්‍යවසායකයා සතුව. එතකොට හැම කෙනෙක්ටම බිස්නස් කාරයෙක් වෙන්න නැත්නම් ව්‍යාපාරිකයෙක් වෙන්න බෑ. එතකොට ව්‍යවසායකත්ව කියන ව්‍යවසායකත්ව හැකියාව තියෙන්න ඕනේ. එයාට මේ භූමිය ශ්‍රමය ප්‍රාග්ධනය කියන සාධක තුන සංවිධානය කරන්නත් පුළුවන් වෙන්න ඕනේ. නිෂ්පාදන ක්‍රියාවලිය ආරම්භ කරන්නත් පුළුවන් වෙන්න ඕනේ. එතකොට ව්‍යාපාර අවදානම දරමින් නව්‍යතා සම්පාදනය කරන්නේ හැකියාවක් තියෙන්න ඕනේ. එතකොට මේ සම්බන්ධයෙන් ඔයාලගේ පෙළ පොතේ ක්‍රියාකාරකම් කිහිපයක් තියෙනවා. ඒ සම්බන්ධයෙන් මුත් ඔයාලගේ අවධානය යොමු කරන්න කියලා මම කියනවා. හරි. ඊළඟට අපි බලමු ව්‍යාපාර කෙරෙහි ඇල්මැති පාර්ශව. එතකොට ව්‍යාපාර කෙරෙහි ඇල්මැති පාර්ශවයන් කියන්නේ කවුද? ව්‍යාපාරයක් කරන්නේ කුමක්ද? නැත්නම් ව්‍යාපාර කටයුතු මොනවද? සිද්ධ වෙන්නේ මොනවද? ව්‍යාපාරයේ බංකොලොත් වෙලාද නැද්ද කියලා ව්‍යාපාරයේ අරමුණු සහ ව්‍යාපාරය කරන කටයුතු පිළිබඳ උනන්දුවක් දක්වන පාර්ශවයන්ට තමයි ව්‍යාපාරයක් කෙරෙහි ඇල්මැති පාර්ශව කියලා හඳුන්වන්නේ. එතකොට මේ ව්‍යාපාරයක් කෙරෙහි ඇල්මැති පාර්ශව ගණනාවක් ඉන්නවා. අපි මේක මෙන්න මේ වගේ සටහනකින් බලමු. හරි. ව්‍යාපාරයක් කෙරෙහි ඇල්මැති පාර්ශවයන් විදිහට ප්‍රධානම පාර්ශවය තමයි ව්‍යාපාරයේ අයිතිකරුවන්. ඊට පස්සේ ඉන්නේ ව්‍යාපාරයේ කළමනාකරුවන්. ඊට පස්සේ ඉන්නේ ව්‍යාපාරයේ සේවකයන්. ඊට පස්සේ ව්‍යාපාරයේ සැපයුම්කරුවන්. ඊට පස්සේ බැංකු හා මූල්‍ය ආයතන, තරගකරුවන්, රජය, ප්‍රජාව සහ අනාගත ආයෝජකයන් විදිහට කොටස් කිහිපයකට බෙදා දක්වන්න පුළුවන්. එතකොට අපි බලමු ඉහත සටහනේ දක්වලා තියෙන විදිහට ව්‍යාපාරයේ ඇල්මැති පාර්ශවයන් කවුද? ඒගොල්ලන්ගේ කටයුතු මොනවාද? ඒගොල්ලන් ඇයි මේ ව්‍යාපාරය පිළිබඳ ඇල්මක් දක්වන්නේ කියලා අපි පොඩ්ඩක් අධ්‍යයනය කරමු. හරි. අයිතිකරුවෝ කියන්නේ ව්‍යාපාරයකට සම්පත් සහ තමන්ගේ හැකියාවන් සපයන පුද්ගලයෝ. එතකොට මෙයාලා ව්‍යාපාරික අයිතිකාරයෝ එක්කෙනෙක් හෝ විශාල සමානයක් වෙන්න පුළුවන්. සමහර වෙලාවට එක්කෙනෙකුට වැඩි අයිතිකාරයෝ සංඛ්‍යාවක් ඉන්නත් පුළුවන්. ඊළඟට කළමනාකාරයෝ කියන්නේ ව්‍යාපාරය පිළිබඳ මෙහෙයවීමේ කටයුතු වල නිරත වෙලා ඉන්න ව්‍යාපාරය තමන්ගේ දක්ෂතා හැකියාවන් වලින් ව්‍යාපාර කටයුතු සිද්ධ කරන පුද්ගලයන්ට තමයි අපි කළමනාකාරයෝ කියලා කියන්නේ. ඊළඟට ව්‍යාපාරයේ ඉන්නවා ව්‍යාපාරයට ඉතාම වැදගත් වෙන කට්ටිය සේවකයෝ. කියන්නේ ව්යාපාරේ කටයුතු පිළිබඳ වැඩ කටයුතු සිද්ධ කරන පිරිස තමයි අපි සේවකයෝ කියලා හඳුන්වන්නේ. ඊළඟට අපි තව වැදගත් කට්ටිය විදිහට සලකන්න පුළුවන් ව්‍යාපාරයේ සැපයුම්කරු. සැපයුම්කරු කියන්නේ ව්‍යාපාරයකට අමුද්‍රව්‍ය සහ නිමි භාණ්ඩ, ප්‍රවාහන සේවා ආදී විවිධ කටයුතු ව්‍යාපාරයකට සපයන පුද්ගලයෝ. ඊට අමතරව ගනුදෙනුකාරයා තමයි ව්‍යාපාරයේ වැදගත්ම කෙනා. මම මුලදිත් කිව්වා ව්‍යාපාරයක භාණ්ඩ හා සේවා මිලදී ගැනීමට සම්බන්ධ වන පුද්ගලයෝ තමයි ගනුදෙනුකරුවෝ ලෙස හඳුන්වන්නේ. ඊට අමතරව අපිට ගන්න පුළුවන් බැංකු හා මූල්‍ය ආයතන ව්‍යාපාරයට අවශ්‍ය ණය උපදේශන සේවා සපයන කට්ටිය තමයි බැංකු හා මූල්‍ය ආයතන වෙන්නේ. ඊට අමතරව අපිට ගන්න පුළුවන් රජය ගන්න පුළුවන් රටක ආර්ථික කටයුතු හා ප්‍රතිපත්ති සම්පාදනය සම්බන්ධයෙන් රජය තමයි ප්‍රධාන බලධාරියා වෙන්නේ. ඊට අමතරව අපිට ගන්න පුළුවන් තරගකාරයෝ ගන්න පුළුවන්. මොකද ව්‍යාපාරයේ විසින් නිෂ්පාදන වලට භාණ්ඩ හා
නිෂ්පාදන භාණ්ඩ හා සේවා පිළිබඳව ඒ වගේ මිල තීරණය කිරීම ව්‍යාපාරය කරන්නේ මොනවාද කියලා තරගකාරයෝ අවධානය යොමු කරනවා. ඊළඟට තව වැදගත්ම පාර්ශවයක් වෙනවා මොනවාද ප්‍රජාව කියලා කියන්නේ මොනවාද ව්‍යාපාරයෙන් පිටත ජීවත් වන මුළු මහත් සමාජයට තමයි අපි ප්‍රජාව කියලා හඳුන්වන්නේ. තව කට්ටියක් ඉන්නවා අනාගත ආයෝජකයන් කියලා කට්ටියක්. එයාලා තමයි ව්‍යාපාරයට අනාගතයේදී මුදල් ආයෝජනය කරන්න ව්‍යාපාරයේ අයිතිකාරයෙක් වෙලා ව්‍යාපාරයත් එක්ක එකතු වෙන්න බලාගෙන ඉන්න පුද්ගලයෝ තමයි අනාගත ආයෝජකයෝ ලෙස අපි හඳුන්වන්නේ. හරි. මෙම සෑම පුද්ගලයෝටම විවිධ අරමුණු තියෙනවා. අපි ඒ අරමුණු එකින් එක බලමු. අයිතිකාරයොන්ට තියෙනවා අයිතිකරුවන්ට තියෙන අරමුණු තමයි එයාලා යොදපු මුදලේ සුරක්ෂිතභාවය සහ ප්‍රමාණවත් ලාභයක් මෙන්ම ව්‍යාපාරයේ අනාගත වර්ධනයක් ලබා ගැනීම. එතකොට මීට අමතරව ව්‍යාපාරයේ වර්ධනය කිරීමටත් එයාලා බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව තව කට්ටියක් ඉන්නවා කළමනාකරුවෝ කියලා. මේ කළමනාකරුවෝ ව්‍යාපාරයේ අරමුණු ඉටුකර ගැනීමට තමන්ගේ දැනුම කුසලතා ආකල්ප යොදාගෙන එම තීරණ ක්‍රියාත්මක කිරීම තමයි එයාලගේ කටයුත්ත අරමුණ වෙන්නේ. ඊට අමතරව එයාලගේ රැකියා වර්ධනය රැකියා තෘප්තියක් ලබා ගැනීමටත් එයාලා බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව ඉන්නවා සේවකයෝ එයාලගේ අරමුණ වෙන්නේ සාධාරණ වැටුප් ලබා ගැනීම, රැකියා සුරක්ෂිතභාවය සහ රැකියා තෘප්තිය ලබා ගැනීම. ඊට අමතරව ගනුදෙනුකාරයන්ගේ අරමුණ වෙන්නේ තමන් ගෙවන මිලට සාධාරණ වටිනාකමකින් යුත් ගුණාත්මක භාණ්ඩ ලබා ගැනීම. ඊළඟට ඉන්නවා සැපයුම් කරුවෝ කියලා කට්ටියක්. එයාලගේ සැපයුම්කාරයන්ගේ අරමුණ වෙන්නේ තමන් ලබා දුන්න භාණ්ඩවලට නිසි කලට වේලාවට මුදල් ලබා ගැනීම සහ නැව සැපයුම් අකණ්ඩව ලබා දීමට. ඊට පස්සේ මූල්‍ය ආයතනවල අරමුණ වෙන්නේ දෙන ලද ණය නිසි කාලයේ අයකර ගැනීම සහ තව දුරටත් උපදේශන සේවා සපයලා ණය වගේ පහසුකම් ව්‍යාපාරයට ලබා දෙන්න. ඊට පස්සේ රජයේ අරමුණ වෙන්නේ ලැබිය යුතු ආදායම් සහ රජයට ලැබිය යුතු බදු මුදල් පොලි වගේ දේවල් නිසි පරිදි ලබා ගැනීමටත් ආර්ථික ප්‍රතිබද්ධි සම්පාදනය කිරීමටත් ව්‍යාපාරවල කටයුතු අධීක්ෂණය කිරීමත් රජයේ අරමුණ වෙනවා. තරගකාරයෝ ගොඩාක්ම ව්‍යාපාරය කෙරෙහි අවධානය යොමු කරන්නේ ව්‍යාපාරයේ මොනවාද නිෂ්පාදන වල මිල සසඳලා බලලා එයාලගේ මිල තීරණය කරන්නත් ව්‍යාපාරයේ සිදු කරන ව්‍යාපාර කටයුතු වලින් අවබෝධයක් ලබාගෙන එයාලගේ ව්‍යාපාර කටයුතු පුළුල් කරන්නත් තරගකාරයෝ ගේ අරමුණක් වෙනවා. ඊට අමතරව ඉන්නවා ප්‍රජාවේ අරමුණ වන්නේ පරිසරයට හිතකාමී ලෙස ව්‍යාපාරය කරනවද, සමාජ සුබ සාධන කටයුතු කරනවද, මෙයාලා නීති විරෝධී ව්‍යාපාර කටයුතු කරනවද කියලා හොයලා බලන එක. ඊළඟට ඉන්නවා අනාගත ආයෝජකයෝ කියලා කට්ටියක්. එයාලා ආයෝජනය පිළිබඳ තීරණ ගන්නවා. එතකොට ඉහත ආකාරයට අපි මේ ව්‍යාපාර දැන් වල අරමුණු කතා කරානේ. ඒ කතා කරපු අරමුණු සඳහා ව්‍යාපාරයේ විවිධ ඇල්මැති පාර්ශවයන් දක්වන දායකත්වයන් කිහිපයකට අපි උදාහරණ බලමු. අයිතිකාරයෝ දක්වන දායකත්වය තමයි ප්‍රමාණවත් ප්‍රාග්ධනයක් ලබා දීම අවශ්‍ය සම්පත් සපයලා දෙනවා. එතකොට ව්‍යාපාරයේ කටයුතු සිදු කරන්න සේවකයෝ හා කළමනාකරුවෝ උනන්දු කරනවා. ව්‍යාපාරයේ කටයුතු නිසි පරිදි සිද්ධ වෙනවද කියලා සුපරීක්ෂණය කරනවා. ඊළඟට කළමනාකරුවෝ කියන කට්ටිය අපි බලමු. එයාලගේ දායකත්වය සඳහා උදාහරණ කිහිපයක්. එයාලගේ දැනුම කුසලතා ආකල්ප භාවිතා කරමින් සැලසුම් සකස් කරනවා, සැලසුම් ක්‍රියාත්මක කරනවා. ඒවා sannivedanaya කරලා නිවැරදි තීරණ ගන්නවා. එතකොට සේවකයෝගේ අපි බලමු. සේවකයෝ ව්‍යාපාරයේ සඳහා දක්වන දායකත්වයන් වලට උදාහරණ සේවකයෝ පවරන ලද කාර්ය නිසි පරිදි ඉටු කරනවා. ගනුදෙනුකරුවන් සමග සමීප සම්බන්ධතා ගොඩනගාගෙන ගනුදෙනුකරුවන් වැඩි කරගන්න කටයුතු කරනවා. ඊට අමතරව ශ්‍රමයේ ඵලදායීතාවය නැත්තම් ශ්‍රමය සපයද්දී එතකොට ශ්‍රම නාස්තියක් නොවි නිසි පරිදි කටයුතු ඉටු කරන්න එයාලා වග බලා ගන්නවා. සැපයුම්කරුවන්ගේ දායකත්වයක් වෙන්නේ නිසි පරිදි භාණ්ඩ ගුණාත්මක අමුද්‍රව්‍ය සහ භාණ්ඩ සැපයීම හා කලට වේලාවට ඒවා සැපයීම. රජයේ අරමුණක් හෝ දායකත්වයක් කියලා අපිට ගන්න පුළුවන්. ව්‍යාපාර සඳහා හිතකර තිරිගැන්වීම් සහ ප්‍රතිපත්ති සම්පාදනය රජයේ අරමුණක් වෙනවා. එතකොට මේ පළවෙනි පාඩමේ අදාළව ක්‍රියාකාරකම් කිහිපයක් තියෙනවා.
ඉතින් මේක පළවෙනි පාඩම සාකච්ඡා කරලා අවසానයි. මේ පිළිබඳ ගැටලුවක් තියෙනවා නම් අපේ කමෙන්ට් සෙක්ෂන් එකෙන් ඔයාලා අපෙන් අහන්න කියලා කියනවා. ඊට අමතරව මේ දිගටම අපේ කොමර්ස් ක්ලාස් YouTube channel එකත් එක්ක රැඳිලා ඉඳලා ඔයාලගේ ගැටලු අපිට යොමු කරන්න. මේ වගේම වීඩියෝ ඉස්සරහටත් ඔයාලට බලන්න පුළුවන් වෙයි. ඉතින් මේ අපේ අපොස සාමාන්‍ය පෙළ හදාරන දුවල පුතාලට අපොස සාමාන්‍ය පෙළ විභාගයෙන් ඉතා විශිෂ්ට ජයක් ලබා ගැනීමට හැකියාව ලැබේවා කියලා වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. අපේ ඉදිරි වීඩියෝ සමගත් රැඳී සිටින්න කියලා අපි ආරාධනා කරනවා. එහෙනම් ඔබ සියලු දෙනාටම සුබ දවසක්.